ගිටාර් ප්ලේ කරන ඔයාලා ගාව තියෙන මොන ඔයිල් එක ලෙමන් ඔයිල්. අද කතාව ඒ ගැන. අපි Slunprofessional. අපෙන් ගොඩක් දෙනෙක් අහලා තිබ්බ මොනවද මේ ගිටාර් එක ක්ලීන් කරනවා නම් ක්ලීන් කරන්න හොඳ දේවල්. ෆ්‍රෙට්බෝඩ් එක ක්ලීන් කරනවා නම් මොනවද දාලාද ක්ලීන් කරන්නේ? ගිටාර් එක බොඩි එක පොලිෂ් කරනවා නම් මොනවගෙන්ද පොලිෂ් කරන්නේ? වෙළඳ පොලේ තියෙන ගිටාර් පොලිෂ් හොඳයිද? මේ වගේ ගුණාත්මයක් තියෙනවද? මේ වගේ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් මෙහෙමයි අපි දැකලා තියෙනවා ගොඩක් අය ක්ලීන් කරනවා ගිටාර් එකේ ෆ්‍රෙට්බෝඩ් එහෙම නැත්නම් ගිටාර් එකේ බොඩි එක මෙන්න මේ වගේ හෑන්ඩ් සැනිටයිසර්ස් වලින් එහෙම නැත්නම් මෙන්න මේ වගේ ග්ලාස් ක්ලීනර්ස් වලින් ඒක දෙකක්වත් යූස් කරන්න එපා ගිටාර්ස් ක්ලීන් කරන්න. ඔයාලා වෝටර් යූස් කරන්න හදන්නත් එපා. මේ හැම දෙයකින්ම වෙන්නේ ගිටාර් එකට ඩැමේජ් වෙන එක විතරයි. ඉතින් අද දවසේ අපි මේවා යූස් කරපුවාම ගිටාර් එකට ඩැමේජ් සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගැන වැඩිදුර කතා කරන්න යන්නේ නැහැ. අද අපි වලට අරගෙන ඉන්නේ බොහොම සරලව ගිටාර් එකට ලෙමන් ඔයිල් විතරක් යූස් කරන්න ඕන ඇයි කියලා. හොඳයි බොහොම සරලව කිව්වොත් මෙන්න මේකයි කාරණේ. ගිටාර් එක හදලා තියෙන ගොඩක් වෙලාවට වුඩ් වලින්. අපි මේ කතා කරන්නේ කෝස්ටික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඉලෙක්ට්‍රිකල් ඉන්ස්ට්‍රුමන්ට් එකක් වෙන්න පුළුවන්. මේ ගිටාර් එක හදලා තියෙන්නේ අති බහුතරයක් ගිටාර්ස් වුඩ්. ඉතින් ෆයිබර්ග්ලාස් වලින් හදපු ගිටාර්ස් වලට අපි මේ කියන කාරණේ වළංගු වෙන්නේ නැහැ. හොඳයි. ගිටාර් එකේ මොනවද තියෙන වුඩ් පාර්ට්ස්? විශේෂයෙන්ම ෆ්‍රෙට්බෝඩ් එක වුඩ්. ඊට අමතරව ගිටාර් එකේ බොඩි එක වුඩ්. ගිටාර් එකේ බ්‍රිජ් එක වුඩ්. වගේම ගොඩක් වෙලාවට හෙඩ් ස්ටොක් එක වුඩ්. ඉතින් මේ වාගේ ගොඩක් දේවල් හදලා තියෙන්නේ දැවේ. එහෙම නැත්නම් වුඩ් යූස් කරලා. ඉතින් මේ දැව නැත්නම් ලී නැත්නම් මේ වුඩ් වල තියෙන ගුණාංගයක් තමයි කාලයක් යද්දී මේ වුඩ් වේලෙනවා. අපි ඒකට කියනවා ඩ්‍රයි වෙනවා කියලා. ඩ්‍රයි. ඉතින් මේ වුඩ් වේලුණාට පස්සේ වෙන්නේ ගොඩක් වෙලාවට මේ වුඩ් එක පැලෙන්න බලනවා. එහෙම නැත්නම් ලීය පැලෙන්න බලනවා. අපි එහෙම වෙන්නේ ඇයි කියලා ඔයාලට මෙන්න මේ හියුමිඩිෆයර්ස් ගැන කතා කරපු වීඩියෝ එකේ ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ නිසා අද අපි ගැන පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයාලා ඒක අපි පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති. වීඩියෝ එක වුණාට පස්සේ බලන්න. හොඳයි. ඉතින් ගිටාර් එකක් පැලනවා කියන්නේ සෑහෙන ලොකු දෙයක්. සමහරට රිපෙයාර් කරගන්න බැරි මට්ටමට පැලෙන්න පුළුවන්. ගොඩක් අයගේ මේක සිද්ධ වෙන්නේ අකෝස්ටික් ගිටාර් එකක් නම් බ්‍රිජ් එකේදී. සමහර අයගේ බ්‍රිජ් එක හොඳටම මැදින් පැලෙනවා. පැලලා වෙන් වෙනවා. ඒක රිපෙයාර් කරගන්න බැරි මට්ටමට. සමහර අයගේ බ්‍රිජ් එක දෙපැත්තෙන් ගිටාර් එකේ টොප් එක පැලෙනවා. තවත් සමහර අයගේ ෆ්‍රෙට්බෝඩ් එක පැලෙනවා. අපි දැකලා තියෙනවා ෆ්‍රෙට්බෝඩ් එක නිකන් ඉරිතල්ල වගේ ගතියක් සමහර අයගේ ගිටාර්ස් වල තියෙනවා. ඉතින් මේ ඔක්කොටම හේතුව ඒ අදාළ ස්පෙસિෆික් වුඩ් එක එහෙම නැත්නම් ඒ අදාළ ලීය වේලන එක තමයි. ඉතින් අපි මේක මගහරවා ගන්න මේ ගිටාර් එකේ වුඩ් එක වේලන එක නවත්ත ගන්න අපි මේ වුඩ් එක කන්ඩිෂන් කරන්න ඕන. ඉතින් අපි ඒකට වුඩ් කන්ඩිෂන් එකක් යූස් කරන්න ඕන. හොඳයි. මොනවද මේ තියෙන වුඩ් කන්ඩිෂනර්ස්? වෙළඳ පොලේ ගොඩක් නම් වලින් විවිධ නම් වලින් විවිධ බ්‍රෑන්ඩ්ස් වලින් තියෙනවා. ඉතින් අනාදිමත් කාලයක් ඉඳන් මේ සංගීත භාණ්ඩවල තියෙන වුඩ් කන්ඩිෂන් කරන්න යොදාගත්ත දේ තමයි මෙන්න මේ ලෙමන් ඔයිල් කියන්නේ. ඒ නිසා අදටත් ලෝකේ බහුතරයක් දෙනා විශ්වාස කරනවා මේ මියුසිකල් ඉන්ස්ට්‍රුමන්ට්ස් කන්ඩිෂන් කරන්න හොඳම දේ තමයි මෙන්න මේ ලෙමන් ඔයිල් කියන එක. ඉතින් අපිත් බොහොම අමාරුවෙන් ලෙමන් ඔයිල් කොප්පියක් හොයාගත්තා. හොඳයි. මේකේ මිල කීයද? මෙහෙමයි. අපි ගත්ත ප්‍රයිස් එක නම් අපි මේ වෙලාවේ මේක කියන්නේ නැහැ. ඒකට මේකට දෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් වෙනවානේ. අපි බැලුවා ලංකාවේ වෙළඳ පොලේ ලංකාවේ රිටේල් මාකට්ස් වල රිටේල් ස්ටෝර්ස් වල ෆිසිකල් වෙන්න පුළුවන් ඔන්ලයින් වෙන්න පුළුවන් කොච්චර මුදලක් මේකට වැය වෙනවද කියලා. කනගාටුදායක කාරණේ තමයි ලංකාවේ ඉතාම මිලෙන් අධිකයි මේ ඔයිල් එක. උදාහරණයක් කිව්වොත් මෙතන තියෙනවා ලෙමන් ඔයිල් මිලිලීටර් 10ක්. මේක ලංකාවේ මුදලින් රුපියල් 900ක් 1000ක් අතර මුදලක් වෙනවා. අපි රික්වෙස්ට් කරපු එක අපි හොයලා බලපු එක තැනක තිබුණා මේ ලෙමන් ඔයිල් මිලිලීටර් මට මතක 20ක් රුපියල් 4000 ගානකටත් අලෙවි වෙනවා ලංකාවේ. ඉතින් ඊටාම මිලෙන් අධිකයි. මම හිතන්නේ මේ මිලිලීටර් 10ක් කවුරුවත් රුපියල් 1000ක් 1500ක් දීලා මිලදී ගනී කියලා. හැබැයි මේකෙන් වෙන බෙනිෆිට් එක ඔයාලට පැහැදිලි කරොත් ඔයාලා මං හිතන්නේ ඒක ලොකු මුදලක් කියලා සලකයි කියලා. ඒ වගේම අවසානයේදී අපි කියන්න බලාපොරොත්තු වෙනවා මෙන්න මේක ටිකක් අඩුවට ගන්න ක්‍රමයක් හරියයිද නැද්ද කියන දන්නේ නැහැ තාම මෙතනට අපි ඉගෙන අවසානටම ඔයාලට කියලා දෙන්න. හරි. කොටිම කිව්වොත් මේකයි අපි මේ ලෙමන් ඔයිල් ආලේප කරපුවාම ගිටාර් එකේ වුඩ් එකට ස්පෙෂල් අපි කමු උදාහරණ විදිහට ෆ්‍රෙට්බෝඩ් එකට. ෆ්‍රෙට්බෝඩ් එකට ආලේප කරාට පස්සේ මේක වෙන වැඩේ තමයි අර ගිටාර් එකේ නැති වුණු මොයිස්චර් එක නැත්නම් ගිටාර් එකේ වේලුණු ගතිය පොඩ්ඩක් අඩු වෙනවා. ඒ කියන්නේ ගිටාර් එක වේලෙන්න ඒ වුඩ් එක වේලෙන්න තියෙන හැකියාව අඩු වෙනවා. අපි ඒකට කියනවා ලීය කන්ඩිෂන් වෙනවා කියලා. ඉතින් එහෙම වුණාම වෙන්නේ මේ ගිටාර් එකේ වුඩ් එක පැලෙන එක ඉතාම අවම වෙනවා. ඒ නිසා අපි ඔයාලට රෙකමන්ඩ් කරනවා පුළුවන් නම් ඔයාලා මේ ලෙමන් ඔයිල් වලින් ස්පෙෂලි ෆ්‍රෙට් බෝඩ් එක කන්ඩිෂන් කරගන්න. ඔය ෆ්‍රෙට් බෝඩ් එක පැලෙන ඒවා ඉරිතලන ඒවා ගොඩක් දුරට මේකෙන් අඩු වෙනවා. ඒ වගේම තමයි ගිටාර් එකේ බ්‍රිජ් එක.
කොස්ටික් ගිටාර් ගන්න ස්පෙෂලි මේ බ්‍රිජ් එකත් කන්ඩිෂන් කරන්න මතක තියාගන්න. මොකද බ්‍රිජ් එකේ මැටීරියල් එක වෙනස් ගොඩක් වෙලාවට ගිටාරේ টොප් එකට වඩා. ඉතින් මේ টොප් එක හරි බ්‍රිජ් එක හරි වෙනස් ආකාරයකින් ස්ට්‍රින්ක් වුණොත් එහෙමත් නැත්නම් හැකිලුනොත් වෙනස් වේග වලින් වේලුනොත් වෙන්නේ ටෙන්ෂන් එක චේන්ජ් වෙලා මේ බ්‍රිජ් එක හරි টොප් එක හරි පැලෙන්න පුළුවන්. ඉතින් ඒක ඉතාම අවාසිදායකයි. දහස් ගණන් යයි සමහරට රිපෙයාර් කරගන්න නැත්නම් අලුත් එකක් ගන්න. ඒ නිසා යමක් වෙන්න කලින් ඒක වළක්වා ගන්න එක හොඳයි. ඉතින් අපි ඒකයි ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ලෙමන් ඔයිල් යූස් කරලා ඔයාලගේ වුඩ් එක කන්ඩිෂන් කරන්න කියලා. හොඳයි ඊළඟ ප්‍රශ්නේ මේ මිලිලීටර් 10 කොච්චර කාලයකට ඇද්ද? හරිම ලේසි උත්තරයක් දෙන්න තියෙන. ඔයාලා මේක මේ සතිය මාසෙන් මාසෙට කරන දෙයක් එහෙම නෙමෙයි. අපි රෙකමන්ඩ් කරනවා උප්පරිම අවුරුද්දට දෙපාරක්. නැත්තම් අපි නම් අයිඩියලි මාස 6කට වතාවක් වගේ හොඳටම ඇති අවුරුද්දකට වතාවකුත් ඇත්තටම ඇති මේකෙන් ඔයාගේ ෆ්‍රෙඩ් බෝඩ් එක කන්ඩිෂන් කරනවා. කොච්චරක් ඕනද? හරි. අපි කියන්නේ මෙන්න මේ විදිහට ඕපන් කරලා මෙන්න මේ ඇඟිල්ලට යන ප්‍රමාණය එක ෆ්‍රෙට් එක ගන්න. ඒ හොඳටම ප්‍රමාණවත්. ඒ කියන්නේ ඔයාගේ ෆ්‍රෙට් 22ක් තියෙනවනේ මේ වගේ 1යි 2යි ඔයාදී 22 තවත් තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඔහොම මැන ඉන්න අමාරු නම් මයික්‍රෝෆයිබර් ක්ලොත් එකක් කරන් මේකෙන් පොඩි බින්දු කීපයක් දාලා ආලේප කරන්න. ඔයාලට හොඳට තේරෙනවා ඔයිල් එක ආලේප වෙද්දී. ඊට පස්සේ තියෙන්නේ ඒක පිරිමැදලා අතිරික්ත ඔයිල් නැත්නම් අවශේෂ වුණු තෙල් ප්‍රමාණයක් තියෙනවා නම් ඒ ටික අයින් කරන්න විතරයි. ඊට පස්සේ සාමාන්‍ය විදිහට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක කරන්න පුළුවන් හොඳම වෙලාව තමයි සාමාන්‍යයෙන් ස්ට්‍රින්ග් චේන්ජ් කරන වෙලාවට. ස්ට්‍රින්ග් එකක් හැරෙනොත් ස්ට්‍රින්ග් චේන්ජ් කරන සෙට් එක ඊට කලින් ලෙමන් ඔයිල් පොඩ්ඩක් දාලා කන්ඩිෂන් කරලා ස්ට්‍රින්ග් සෙට් එක දාන්න. හැබැයි මාස ගානේ දාන්න යන්න එපා. අපි රෙකමන්ඩ් කරනවා අවුරුද්දට උප්පරිම දෙවතාවක් හොඳටම ඇති. හොඳයි ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්නේ ලෙමන් ඔයිල්ම ඕනද? මෙහෙමයි. සමහර අය අපි කතා කරපු අය අපි කියපු ආටිකල්ස් රිසර්ච් පේපර්ස් මේවල ඉතින් විවිධ ඔයිල් රෙකමන්ඩ් කරලා තිබුණා. ඉතින් ඒවා අඩු වැඩි වශයෙන් සාර්ථකද අසාර්ථකද කියන එක ගැන අපිට රෙකමන්ඩ් එකක් දෙන්න බැහැනේ. මොකද අපි ඒක ප්‍රායෝගිකව අත්දැක බලලා නැහැ. අපි කැමති නැහැ අපේ channel එකෙන් බොරු කියන්නේ. ඒ නිසා දැන් මේක කාලාන්තරයක් තිස්සේ ලෝකෙම අය අත්දැක බලන දෙයක් නේ. ඒ නිසා අපිට මේ ගැන සාතිකයක් දෙන්න පුළුවන්. මොකද අපිත් පාවිච්චි කරන නිසා. එහෙම ගිටාර් එකට ආපදාවක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. හරි අවසානයේ දැන් මේක රුපියල් 1000ක් 1500 දාලා මිලිලීටර් 10ක් මේ වගේ එකක් කවුරුවත් ගන්න නැහැ නේ. ඉතින් ලංකාවේ ඇටි එහෙමයි. මීටර අඩුවට මේක ගන්න බැයිද? මෙහෙමයි. අපිටත් ඉතින් ඇත්තටම දරා ගන්න අප දැන් අපේ ගිටාර්ස් අපි හිතමු 10ක් තියෙනවා කියලා. ඉතින් අපේ ගිටාර්ස් 10ට මේ වගේ බෝතල් 10ක් තියාගත්තොත් එතනම රුපියල් 15000ක් 20000ක් වගේ මුදලක් වෙනවා අවම. ඉතින් මේ ලෙමන් ඔයිල් එක ගොඩක් ලෙමන් ඔයිල් එකපාර ගෙනත් තියාගත්ත කියලා අවුරුදු 10 15 තියාගන්නත් බැහැ. මොකද මේ ඔයිල් එන්න ඔයාලා දන්නවා ඔක්සිඩයිස් වෙනවා. ඒ නිසා තේරෙන සිංහලෙන් කිව්ව නරක වෙනවා. ඒ නිසා ගොඩක් ගෙනල්ලා තියාගත්ත කියලා වැඩකුත් නැහැ. ඉතින් මේක පොඩ්ඩක් අඩුවට ගන්න බෑ. මෙහෙමයි. අපි මේ තෙල් බෝතලේ ගෙනල්ලා මේ ඔයිල් බොටල් එක ගෙනල්ලා සෑහෙන කාලයක් දැන් ඒ කාලය ඇතුළත අපි වීඩියෝ එකක් නොකරන්න හේතුවත් අපි පොඩ්ඩක් මේක නත්තදා බැලුවා. අපි හොයලා බැලුවා ලංකාවට මේ ගෙන්නන සප්ලයර්ස්ලා ඕවර්සීස් ඉන්න. ඉතින් අපි එහෙම දෙතුන් දෙනෙක් කතා කරා. ඉන්දියාව වලින් අපි සප්ලයර් කෙනෙක්ව කතා කරා, චයිනා වලින් කතා කරා. මට මතකයි සිංගප්පූරුවේ වගේ රටකත් හිටිය දෙතුන් දෙනෙක්. අපි කතා කරලා බලුවා කොහොමද මිල ගණන් කියලා. ඉතින් අපිට පොඩි විශ්වාසයක් ඇති වුණා. අපි කනෙක්ෂන් සදාගත්තා. ඇත්තටම මේ 10 මිලිලීටර්ස් ලංකාවේ ගන්න ගියොත් අඩුම රුපියල් 900ක් වගේ වෙනවා. ඉතින් අපි බලුවා ඇත්තටම කොච්චර ප්‍රමාණයක් යයිද. අපි ගණන් හදලා බලපු විදිහට මේක රුපියල් 650කට 700කට වගේ අලවි කරන්න පුළුවන් මට්ටමක් තියෙනවා. ඉතින් බලමු ලංකාවට අපිට සප්ලයි කන්ටැක්ට් කරලා ගේන්න හමුනොත් අපි මේක ඔයාලට දෙන්න ලෑස්ති වෙනවා. ඉතාම අඩු මුදලකට. ඒක ෂුවර් නෑ. මොකද අපි තාම එහෙම බිස්නස් එකක් කරන්න හිතලවත් නෑ. මේක තමයි අපේ පළවෙනි අදහස. ඉතින් ලංකාවේ නැති නිසා වෙන හේතුවක් නිසා නෙමෙයි. කැමති නම් අපි පල්ලා ලින්ක් එක දාලා තියෙයි. ක්ලික් කරලා ෆෝම් එකක් තියෙනවා. සබ්මිට් කරන්න අපි ඔයාව කන්ටැක්ට් කරගන්න. එතකොට පළවෙනි ඕඩර් එක ආවොත්. හරි කලින් කියන්න බැරි වුණු දෙයක් විශේෂ දෙයක් කවුරුවත් මේ ලෙමන් ඔයිල් කියලා පැංගිරි තෙල් වලට අහු වෙන්න එපා. ඔයාලා දන්න මේ ලෙමන් කියන්නේ අර කහ පාට දෙහි ගෙඩිය වගේ තියෙන ලෙමන්. දැන් දෙහි ලයිම් නේ. ඒ සිට්‍රස් ෆැමිලි එකටම අයිති තවත් ස්පීෂීස් එකක් තමයි මේ ලෙමන්. මෙන්න මේ ලෙමන් ඔයිල් තමයි ඕන මේක. උද්භිද විද්‍යාත්මක නාමයෙන් නම් බොටනිකල් නේම් එක කිව්වොත් සිට්‍රස් ලයිමන්. අන්නේ සිට්‍රස් ලයිමන් ඔයිල් එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. නැතුව පැංගිරි තෙල් නෙමෙයි. ලෙමන් ග්‍රාස් ඔයිල් නෙවෙයි මේ. හරි. මේ සිට්‍රස් ලයිමන් කියන ඔයිල් එක නැතුව ලෙමන් ග්‍රාස් ඔයිල් නෙමෙයි. ඒ නිසා කවුරුවත් ලෙමන් ඔයිල් කියලා පැංගිරි තෙල් ඔයාලගේ ඔය බෙහෙත් සාප්පු වලින් ගන්න පැංගිරි තෙල් හිටයකට දාන්න යන්න එපා. හොඳයි. එහෙනම් අද කතාව ලෙමන් ඔයිල්. ඊළඟ දවස් අපි අලුත් ස්ටෝරි එකකින් හම්බෙමු. ජය වේවා.